ඉතාමත් සරලව ඉක්මනින් කරගන්න පුළුවන් කොණ්ඩ මෝස්තරයක් කියලා දෙනවා. ඇත්තටම මේ කොණ්ඩ මෝස්තර ගොඩක් අද කාලේ ගොඩාක් ළමයි හරි කැමති. මොකද ගොඩක් අය කැමති නෑ බෑක්කෝම් කරනවට. ඒක ඕගොල්ලෝ හැමෝම දන්න දෙයක්. මොකද බෑක්කෝම් කරපුවම ඒගොල්ලන්ට ගලව ගන්න කාදරයි අවුල් වෙලා. ඒක නිසා ඒගොල්ලෝ හැම වෙලාවෙම කියන්නේ බෑක්කෝම් අඩුවෙන් කරන හෙයාර් ස්ටයිල් එකක් කරන්න කියලා. මේ හෙයාර් ස්ටයිල් එක අපිට ගොඩක් උත්සවයකට යන කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් කොණ්ඩ මෝස්තරයක්. අපි බලමු දැන් මේක කොහොමද කරන්නේ කියලා. අපි මුලින්ම කොණ්ඩේ යටි වෙලා ඉන්න එකෙන් වෙන් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි දෙවනුව පිටිපස්සේ කොටස පොනිටේල් එකක් දාලා අපි ලස්සන U හැඩයට පැඩින් එකක් හදා ගන්නවා. හදලා ඊටු ටික අපි දැන් කරන විදිය බලමු. මුලින්ම අපි මේ ටික මෙන්න මේ ආකාරයට අපි කොටස් දෙක ඉදිරි කොටසයි පිටිපස්සේ කොටසයි වෙන් කර ගන්නවා. අපි වෙන් කරගෙන පිටිපස්සේ කොටස අපි පොනිටේල් එකක් දා ගන්නවා. ඒක ඕගොල්ලන්ට පුළුවන් බෙල්ල පාතටම ගන්නවා නම් ගොඩක් ලස්සනයි. Tamanට කැමති විදියට ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. මොකද මේ හෙයාර් ස්ටයිල්ස් වල අපි කැමති මානයකට ගන්න පුළුවන් මේ ප්‍රමාණය. හැබැයි ගොඩාක් ලස්සනයි මේ කොණ්ඩේ පල්ලහැටම දානවා නම් මේ වගේ ස්ටයිල් වලට. මොකද දැන් ගොඩාක් මේ වගේ හරි සරල කොණ්ඩ මෝස්තර බෙල්ලට කරලා තමයි දාන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ කැමති විදියට කරන්න පුළුවන්. මම කරන්නේ බෙල්ලටම කරලා කොණ්ඩේ. මෙහෙම අපි පොනිටේල් එක බෙල්ලටම කරලා වගේ ගන්න. පහලට ඒ කියන්නේ කනට පල්ලහැට. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට මිම්මක් වගේ ගන්නවා නම් කම්පෙත්ත කෙලින් ගත්තත් කමක් නැහැ. මොකද එතකොට ඒක සාමාන්‍යයෙන් අපි කොණ්ඩවල මේ බන් හදනකොට ප්‍රමාණවල් ගන්නේ කන කෙලින් කම්පෙත්ත පල්ලහැට කන් දෙක මුදුනට. ඒ විදිහට තමයි අපි මේවල කොණ්ඩ මෝස්තරදී ගන්නෙ. ඒක සාමාන්‍යයෙන් ගොඩක් අය දන්නේ නැති දෙයක්. නමුත් ඒක තමයි හරි ක්‍රමය. දැන් මේ විදිහට අපි පිටිපස්සේ පොනිටේල් එක දාගත්තා. දාගෙන ඉවරලා අපිට පුළුවන් දැන් මම මේක කොණ්ඩේ සයිඩ් පාර්ට් එකක් විදිහට තමයි ගන්න යන්නේ. අපි දැන් මේ කොණ්ඩේ මෙහෙම පැත්තට තමයි පීරන්නේ. පැත්තට පීරලා අපි මේ වම් පැත්තේ කොටස අර ගන්නවා. වම් පැත්තේ කොටස ඔයගලන්ට පුළුවන් චූට්ටක් බෑක්කෝම් කරන්න. සාමාන්‍යයෙන් ගොඩාක් කරන්න එපා කැමති නැති හින්දා. එහෙම නැත්නම් ඔයගලන්ට බෑක්කෝම් කරන්නේ නැතුව පුළුවන් කොණ්ඩේ අපි බෑක්කෝම් කරන්න නැතුවම කරමු. මෙන්න මේ විදිහට වැක්ස් ටිකක් දාගෙන මෙන්න මෙහෙම පොඩ්ඩක් අඹරලා අරගන්න. අපි කලිනුත් මේ විදිහට මම කියලා දීලා තියෙනවා කීපයක්. මෙන්න මෙහෙම අඹරලා අරගෙන මෙතනින් ලූස් කරගන්න. කරලා ඒක පින් කරගන්න පොනිටේල් එක ළඟට. මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම චුට්ටක් බුරුල් කරගන්න. මොකද අපි කොණ්ඩේ හොඳට බ්ලෝ ඩ්‍රයි කරලා ගත්තාම අපිට මේ විදිහට කරගන්න ලේසි. ඒතර අර බෑක්කෝම් කරලා පිම්බීමක් කරන්න අවශ්‍ය නැහැ. ඒක නිසා අපි පුළුවන් තරම් කොණ්ඩේ හොඳ බ්ලෝ ඩ්‍රයි එකකින් ගන්න ඕනේ. මෙන්න මේ විදිහට අරගෙන අපි හැදලි වුණාට පස්සේ හෙයාර් ස්ප්‍රේ ටික දැන් මම මේ කොටසත් මෙහෙම චුට්ට යාන්තම් උස්සලා වගේ ගත්තා බුරුල් කරලා දාලා හෙයාර් ස්ප්‍රේ චුට්ටක් අපි අවුල් ගතිය යන්න ස්ප්‍රේ කරගත්තා. දැන් අපිට තියෙන්නේ අනිත් පැත්ත කොටස. අපි අනිත් පැත්ත කොටස එකත් අපි මේ විදිහට ගන්නවා. දැන් මම මේ කොටසත් මෙහෙම චුට්ට යාන්තම් උස්සලා වගේ ගත්තා බුරුල් කරලා දාලා හෙයාර් ස්ප්‍රේ චුට්ටක් අපි අවුල් ගතිය යන්න ස්ප්‍රේ කරගත්තා. දැන් අපිට තියෙන්නේ අනිත් පැත්ත කොටස. අපි අනිත් පැත්ත කොටස එකත් අපි මේ විදිහට ගන්නවා. මෙන්න මේ විදිහට අඹරලා පොඩ්ඩක් ලූස් කරගන්න. ලූස් කරලා ඉවරලා මේ වගේ ඉතින් චුට්ටක් ලූස් කරන්න. කරලා ඉවරලා අපි පින්ස් ගහලා ඒකත් අපි අද කරලා තියාගන්න.
ඊට පස්සේ අපි මේ ඔක්කොම ටිකට එකතු කරලා පොනිටේල් එක එන්න රබර් බෑන්ඩ් එකක් දා ගන්න ඕනේ. මොකද මේවා ලූස් වුණොත් ගැලවෙනවා. මේ ඒක නිසා නැවත රබර් බෑන්ඩ් එකක් ඔයගොල්ලෝ මේ විදිහට දා ගන්න. මොකද ඔයගොල්ලන්ට එතකොට කොණ්ඩේ ගැලවීමක් වෙන්නේ නැහැ, බුරුල් වීමක් වෙන්නේ නැහැ. දැන් අපි මේ ඉතුරු කරගත්ත කොටස ගොතා ගන්න ඕනේ. හොඳට පීරලා ටිකක් අපි ඇඟිලි වලට අරගෙන මාලේප කරගන්න. දැන් අපි කොටස් තුනකට හදාගෙන ගොතා ගන්න. මෙහෙම බුරුල් කරගන්න එක පැත්තක් යට පැත්තට එන ටික. මේ විදිහට ඔයගොල්ලෝ ඒ කොටසේ එක පැත්තකට පල්ලහැට හිට පැත්ත බුරුල් කරලා මේ විදිහට ගන්න. අපි මෙන්න මේ ආකාරයට ඒ කොටස ගොතලා තියාගන්න. මෙන්න බලාගන්න මේ විදිහට කොතල එක මේ එක ලයින් එක ස්කැලප් එක පෙන්න බුරුල් කරා. අපි දැන් මේ කොටසෙත් අපි සාමාන්‍ය කොටස් 3ක් වගේ හිටින්න ගොතලා තියාගන්න අවශ්‍ය වෙනවා. අපි ඊටු ටික මෙන්න මේ මයින් කරලා හොඳට පීරලි වල වැස් දාගන්න. අපි දැන් මේ පිටිපස්සේ කොටස් මෙන්න මේ විදිහට කලින් එක වගේම තමයි ගොතලා එක පැත්තක් බුරුල් කරලා තියෙනවා. ඒ වගේම අපි මේ කොටස් කීපයක් අපිට ඕන නම් 3ක් නැත්නම් 4ක් 5ක් ඔයගලන්ට කොණ්ඩේ තියෙන ප්‍රමාණය අනුව තමයි අපිට ඒක තීරණය කරගන්න පුළුවන්. මොකද මේ කොණ්ඩේ අඩු කොණ්ඩයකට අමාරුනේ අපිට ගොඩාක් ගොත අයින් කරන්න. ඒක නිසා ඔයගොල්ලෝ පුළුවන් තරම් උපරිම 4ක් හරි 5ක් හරි හදාගන්න. එතකොට ලස්සනයි. අපි මේකෙන් මලක් හදන්නේ හින්දා මේ මලට පෙති ගොඩක් හදා ගන්න පුළුවන් ලස්සනට. ඒ හින්දා ඔයගොල්ලෝ උත්සාහ කරන්න ටිකක් වැඩිපුර ගන්න පුළුවන්ද කියලා. නැත්නම් උපරිම 3ක් කමක් නැහැ. අපි දැන් මේ ඉතිරි කොටස තියෙනවා පිටිපස්සේ. අපි එකෙන් භාගයක් අපි අයින් කරලා තියා ගන්නවා. තියලා ඉවරලා ඉතුරු කොටස බෑක්කෝම් කරන්න. බෑක්කෝම් කරලා අපි එකෙන් පොඩි පැඩින් එකක් වගේ එකක් හදා ගන්න ඕන. මෙන්න මේ ආකාරයට බෑක්කෝම් කරන්න. අනිත් එක බෑක්කෝම් එක මම කලින් කියලා කරන විදිහ මේ එකම ආකාරයට බෑක්කෝම් කරන්න. මොකද අපිට මේක ආයෙ ගලව ගන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් මේ නිකම්ම ගැලවෙනවා. ඒ විදිහට තමයි බෑක්කෝම් අපි කරන්න ඕනේ. ඒ කියන්නේ පනාව එකම ඉරියව්වට තමයි පීරෙන්න ඕනේ. එතකොට තමයි අපිට ඕන විදිහට කොණ්ඩේ ගලව ගන්න ලේසි. මේ ආකාරයට අපි
බැක්කෝම් කරගත්ත ටික බෝලයක් වගේ ඉන්න. මේ ආකාරයට ඔයගොල්ලන් රෝලක් වගේ මෙන්න මේ විදිහට තියලා පින් කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලන් පුළුවන් බෝලයක් වගේ මෙහෙම පින් කරගන්නත්. අර අපි සාමාන්‍යයෙන් හෙයාර් ස්ටයිල් එකක් කරනකොට රටාවක් තියෙන්න ඕනේ හැම එකකම. ඒ රටාවට අපි කොණ්ඩේ කරපුවම අපිට හරි ලේසි අපිට කරන්න යන නිර්මාණයට කර ගැනීමට. ඒක නිසා අපි හැම වෙලාවෙම දැන් මේ අපි බෑක් කොම් කරපුවම මේක උඩින් පීරලා ගන්නෙ. මොකද ඕනටත් අපි අවුල්වට ගන්නෑ. අපිට ඕනේ පිම්බිච්ච ප්‍රමාණය තියෙනවා. ඒක කඩා ගන්න නැතුව අපි මේ යාන්තම් උඩින් පීරලා ඕගන් ප්ලම් එකට හෙයාර් ස්ප්‍රේ ටික පාවිච්චි කරන්න. එතකොට අපිට කොණ්ඩේ ලෙස්සන්නේ නැහැ. එනේ මේ විදිහට තියලා මෙන්න පැඩින් එකක් වගේ හදාගන්න. මේ ආකාරයට උගන්වන්න. මේක මෙහෙම ඈඩ් කරන්න. එතකොට ඔයගලන්ට ඕන විදිහට මේ පැඩින් එකේ අපිට ඕන ප්‍රමාණය ගන්න පුළුවන්. අපි දැන් පැඩින් එක මෙන්න මේ ආකාරයට හදාගත්තා. අපි දැන් ඊටු කොණ්ඩේ කොටස මෙහෙම හොඳට පීර ගන්න, ගැට මුකුත් නැති වෙන්න පීරගෙන මෙහෙම ඈඩ් කරගන්න කොණ්ඩේ. ඈඩ් කරලා ඉන්නවා බලන්න පුළුවන්. මෙහෙම පැඩින් එක වහගන්න. මොකද මේ පැඩින් එක අපි නීට් කරගන්න එපාද? මෙන්න මේ විදිහට අපි කොණ්ඩේ හොඳට වහගන්න ඕනේ පැඩින් එක. මේ ඊටු කොණ්ඩේ ටිකෙන්. ඒකට ඔයගලන්ට පුළුවන් හෙයාර් ස්ප්‍රේ පාවිච්චි කරන්න. මෙන්න මේ විදිහට නීට් කරගන්න. අපි දැන් ගොතා ගත්ත ටික අපි ලස්සනට හදා ගන්නවා. දැන් ඉස්සෙල්ලාම අපි මේ ඉස්සරහින් අයින් කරලා ගොතා ගත්ත කොටස මෙන්න මේ ආකාරයට අපි පින් කර ගන්නවා. මෙන්න මේ ආකාරයට පින් කරගෙන ඉතුරු ටික අපි මෙන්න මේ ඇඟිල්ලේ ඔතා ගන්න. ඔතල ඉවරලා එහෙම මලක් වගේ හිටින්න මෙතනට පින් කරගන්න. මේ ආකාරයට අපි එක ඇඟිල්ල ඔතලා හදා ගන්නවා. ඊට පස්සේ අපි මේකෙන් එක කොටසක් ගන්නවා. මේ කොටසකුත් අපි මේ විදිහටම මෙතන අපි වර්ක් කර ගන්නවා මලක් වගේ. මේව ඇඟිල්ලෙන් ඔතා ගන්න. තලා මෙන්න මේ විදිහට අපි මලක් මේ විදිහට සෙට් කර ගන්න ඕනේ. තවත් මලක් මේ විදිහටම මේ විදිහට උතා ගන්න ලස්සනට. ඒ ආකාරයට මල් හතරම ලස්සනට
දැන් කොණ්ඩ මෝස්තරේ මෙන්න මේ ආකාරයට දාගෙන ඉවරයි. මල් 4ක් විදිහට අර අපි ගොතපු ටික සෙට් කරා. අපි දැන් මේක තවත් ලස්සන කරගන්න මේ මල් මැදට අපි චූටි මල් ටිකක් පාවිච්චි කරනවා. දැන් මේ විදිහට තමයි අපි මේ දිගට පබළු පොඩි පබළු ටිකක් ගහුවා. දැන් අපි මේකේ ඉතුරු ටික ලස්සන කරලා බලමු. මෙන්න මේ විදිහට මැදට අපි චූටි මල් මේක තවත් ලස්සන කරගන්න මේ මල් මැදට තමයි අපි මේක පින් කරගන්නේ. කොණ්ඩ මෝස්තරේ නිමා කරගෙන ඉවරයි. අපි කොණ්ඩ මෝස්තරේ දාලා ඉවරලා අපි ඒක අලංකාර කරගෙන චූටි මල් 4ක් එක්ක පොඩි පොඩි පබළු චූටි කම්බි වලට හරි චූටි ඉන්විසිබල් පින් එකකට හරි අහුනලා ඔයගොල්ලන්ට මේ මම තියෙන විදියට කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට කැමති විදියට කරන්න පුළුවන් මේ මෝස්තරේ තවත් අලංකාර කර ගැනීම සඳහා. ඉතින් ඔයගොල්ලෝ මේක උත්සාහ කරලා බලන්න. මේ අපි තව ලස්සන කොණ්ඩ මෝස්තර ඉදිරියට කරනවා. මම මේ ගොඩක් මේ සරල කොණ්ඩ මෝස්තර කරන්නේ මොකද දැන් ගොඩාක් ළමයි ආස බෑක්කෝම් නැතුව කොණ්ඩ කරන්න. ඒ හින්දා තමයි මේ ගොතලා ඒ වගේ දේවල් කරන්නේ. නැත්නම් ඒකාකාරීත්වයක් නෙමේ. අපි ට්‍රෙන්ඩ් එකත් එක්ක යන්න ඕනේ හින්දා ඒ ට්‍රෙන්ඩ් එකට අවශ්‍ය කරන ඒවා තමයි ගොඩක් මම මේ කරලා පෙන්නන්නේ. ඉදිරියේදී මම ඔයගලන්ට ඇත්ත කොණ්ඩ වලට පෙන්නනවා මඩමාලියන්ට අවශ්‍ය කරන මෝස්තර. මොකද මඩමාලියන්ට මගෙන් ඉල්ලලා තියෙනවා ෆ්‍රින්ච් එක කරන ක්‍රම. ෆ්‍රින්ච් එක කරන ක්‍රම බොහොමයක් තියෙනවා. ඉතින් මම ඉදිරියේදී ඒවා මම බැලුවා ඇත්තම කොණ්ඩ වලට කරලා පෙන්නන්න. ඩබල් ෆ්‍රින්ච්, ත්‍රිබල් ෆ්‍රින්ච් කියලා ගොඩක් තියෙනවා. ඒවා අපිට කරන්න පුළුවන්. අපි ඒවා ඉදිරියේදී කරමු. ඒ වගේම මේ වගේ සරල කොණ්ඩ මෝස්තර මම මේ ඩමිස් වලට කරන්නේ එකයි. ඔයගලන්ට ලේසි මේවා කරගන්න පුළුවන් හින්දා. ඉතින් අපි ලබන සතියේ තවත් ලස්සන කොණ්ඩ මෝස්තරයකින්